ආයුබෝවන් ඔයාලා හැම දෙනාටම පෙබරවාරි මාසයට අදාළ අස්වැසුම ප්‍රතිලාභී මුදල් ගැන ඉතාමත්ම වැදගත් සුබ ආරංචියක් අරගෙන තමයි අද මේ වීඩියෝ එක කරන්නේ. ඉතින් මේ වීඩියෝ එක බලන හැම දෙනාම අනිවාර්යෙන් මාව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම ඊට එහා පැත්තෙන් තියෙන බෙල් සලකුණත් ක්ලික් කරන්න. එතකොට ඔයාලට මේ වගේ නවතම තොරතුරු, සත්‍ය තොරතුරු එවෙලේම දැනගන්න පුළුවන්. ඉතින් හෙට දිනේ වෙන්නේ හරියටම 2026 පෙබරවාරි මාසයේ 12 වෙනිදා. ඉතින් ඔයගොල්ලන්ගේ පෙබරවාරි මාසයට අදාළ අස්වැසුම ප්‍රතිලාභී සල්ලි හෙට දිනේ ඉඳන් බැංකු ගිණුම් වලට ගිණුම්ගත වෙන්න පටන් ගන්නවා. ඉතින් 75කට වඩා වැඩි පිරිසකට හෙට දිනේදී මුදල් ලැබෙනවා. ඉතින් අනිත් කොට්ටාසයට 13 වෙනිදා මුදල් බැංකු ගිණුමට ගිණුම්ගත වෙනවා. ඉතින් 13 වෙනිදා වෙනකොට හැම දෙනාටම 13 වෙනිදා දවස ඇතුළත හැම දෙනාගේම මුදල් ගිණුම්ගත වීම අවසන් වෙනවා. ඉතින් බොහෝ දෙනෙක්ට හෙට දිනේදී මැසේජ් එක එයි ෆෝන් එකට මුදල් වැහුණා කියලා. ඉතින් ඊට පස්සේ ගිහිල්ලා බැංකුවෙන් මුදල් අරගන්නත් පුළුවන්. ඉතින් ඒ කොහොම වුණත් මුදල් බැංකු ගිණුම් වලට ගිණුම් ගත කරන්න පටන් ගන්න පළවෙනි තප්පරේම අපි ඔයාලට වීඩියෝ එකක් අරන් ඇවිල්ලා දැනුවත් කරනවා. ඔන්න මුදල් දාන්න පටන් ගත්තා. දැන් ඔයාටත් බලාපොරොත්තුවෙන් ඉන්න පුළුවන් මුදල් වැටුණා කියන මැසේජ් එක කියලා. ඉතින් ඒ හින්දා අනිවාර්යෙන් චැනල් එකත් එක්ක එකතු වෙලා ඉන්න. ඔයගොල්ලන්ට එතකොට රස්තියාදු නොවී ඔයාගේ කාලය, ශ්‍රමය, මුදල් මේ හැම දෙයක්ම ඉතුරු කරගෙන සල්ලි ටික ගන්න පුළුවන් බැංකුවට ගිහිල්ලා. ඉතින් සල්ලි වැටෙන්නේ කවද්ද කියලා ගොඩක් අය බලාගෙන හිටියා. ඔන්න ඉතින් මේ මාසේ කිව්වා වගේම ඉතාමත්ම ඉක්මනින් ජනවාරි වගේ පරක්කු නොවී ඔයගොල්ලන්ට ප්‍රතිලාභී මුදල් අතට ලබා ගැනීමේ හැකියාව ලැබෙනවා. ඉතින් ඔය විදිහට තමයි පණිවිඩය තියෙන්නේ. ඉතින් මේ වටිනා පණිවිඩේ ඔයාගේ යාළුවන්ට නෑදෑ හිත මිත්‍රාදීන්ට ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඉතින් ඒ වගේම වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න. ඉදිරියටත් මෙවැනි තොරතුරු දැනගන්න දැන්ම පහළ තියෙන කළු පාට සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා අනිවාර්යයෙන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් ඉතින් ආයෙ පාරක් අලුත් වීඩියෝ එකක් අරන් එන්නම්. එතකන් හැම දෙනාටම සුබ දවසක් වේවා.